ශ්‍රී ලංකාවේ ළමා සංගීත කණ්ඩායමකින් ළමා සංගීත කණ්ඩායමක් නියෝජනය කළ ලීඩ් ගිටාර් වාදන ශිල්පිනිය එනතුරුව කණ්ඩායම් සංගීතයේ නොබට ගොස් ඇගේ ගායන කුසලතා ඇගේ වාදන කුසලතා සහිතව ඇය තනිව ගමනක් යන්නට තීරණය කරනවා ප්‍රසංග වේදිකාව තුළ. තවමත් මං හිතන්නේ අධ්‍යාපන මට්ටමේ පසුවන ඇය ශ්‍රී ලාංකීය ප්‍රසංග වේදිකාවට බොහොම සුවිශේෂී චරිතයක් වනවාට නොඅනුමානයි. අපි ආරාධනා කරමු ඇයට ගයන්නට ආදරණීය වූ රත්නපුර දිස්ත්‍රික්කයෙන් මැණික් හමු වෙන මුතු පුරවරයෙන් ශ්‍රී ලාංකීය සංගීතය නියෝජනය කරන ඇය මේ සාදුනි මදුෂිකා ඔබට බාරයි සනිදප සමගින් ප්‍රසංග වේදිකාව.